හෙලෝ, ඔයගොල්ලන්ට කොහොමද? මං අද කියන්න ආවේ වැදගත් දෙයක්. මම කියන්න ආවේ අපිව හදන එක එහෙම ලේසි වැඩක් නෙමෙයිනේ. අපේ අම්මා හැමතිස්සෙම කියනවා මං අහගෙන යාළුවන්ට බල්ලෝ හදන්න බැරි නම් ගන්න එපා කියලා. මට ඒක දැන් ටික ටික තේරෙනවා. ඇත්ත තමයි. අපේ අම්මයි තාත්තයි මාව හදන්න වෙන මහන්සියක්. අපිට ආදරේ ඕනේ, කන්න ඕනේ, ඩොක්ටර් ළඟට යන්න ඕනේ, කන සුද්ධ කරන්න ඕනේ, වැඩ ගොඩයි. ඔක්කොටම වැඩිය අපිට වෙලාව ඕනේ. මම නම් ආසම ටයිම් එක තමයි මේක. මට ගොඩක් ආදරේ ඕනේ නේ. මම හැදුනේ චූටි බබෙක් වගේ. මට අදටත් මං දඟ වැඩ කර කර හුරතල් වෙවී ඉන්නේ අපේ අම්මයි තාත්තයි මට ගොඩාක් ආදරේ දීපු නිසා. අපිට ආදරේ ගොඩක් ඕනේ. සමහර කට්ටිය මෙහෙ ක්‍රිස්මස් එකට බර්ත්ඩේ එකට අපිව අරගෙන ඊට පස්සේ අපිට ආදරේ කරන්නේ නෑ. එහෙම කරන්න හොඳ නෑ. අපි ඔයගොල්ලන්ට ගොඩක් ආදරේනේ. ඒ නිසා.